අංක විද්‍යාවට අපි බලමු අංක 6 හිමියන්ගේ දෛව රටාව කොහොමද කියලා. ඉතාම ආකර්ෂණීය රූ සපුවක් හිමි ආදරණීය සහකරුවෙක් තමයි, සහකාරියක් තමයි අංක 6 හිමියා. විශේෂයෙන්ම මොවුන්ට ලිංගික ආකර්ෂණය වැඩි වශයෙන් ලැබෙන, ඒ වගේම භෞතික සැප සම්පත් ආකර්ෂණයක් තියෙන යහපත් තත්ත්වයක් තියෙනවා. ඒ වගේම තමන්ගේ ගෙදර දොර විශිෂ්ට කාමර, විශිෂ්ට බඩු වලින් පිරිච්ච ගෙයක්. ඒ වගේම මිතුරන්ට ගෞරවය කරන, දෙමව්පියන්ට ආදරය කරන, භක්තිය දක්වන ඉතා මානව දයාව යුතු අංකයක් තමයි අංක 6 හිමියා කියලා කියන්නේ. විශේෂයෙන්ම ඕනෑම වගකීමක් තමන්ට බාරගෙන තමන්ගේ කටයුත්තක් සේ සලකන කෙනෙක් තමයි මේ අංක 6 හිමියා. සෑහෙන අපිට විශ්වාසය තියන්න පුළුවන් අංක 6 හිමිය පිළිබඳ. විශේෂයෙන්ම ඔවුන් බොහෝ විට අවංක බව ප්‍රකට කරනවා ඔවුන්ගේ චරිතය තුළින්. ඒ නිසා මොවුන් ඉතාමත් කැමති ඉහළ සමාජයේ ඇසුර ලබන්න. ඒ වගේම තමන් ආදරය කරන කෙනාට හදවතින්ම ආදරය කරන අංකයක් තමයි අංක 6 හිමියා කියන්නේ.